ආත්ම ආත්මයෙන්ම එතන පෙන්වන්න නැත්තම් මේ මෙතනින් එහා ලෝකයක් තියෙනවා කියලා පෙන්වන්න මට උවමනාවක් තිබුණා. මට අවශ්‍ය වුණා ඔවුන්ව ඊතර සංචාරයකට යොදව ගන්න. හැබැයි අඩු සහනදායී පැකේජ් එකක් තමයි මට අවශ්‍ය වෙලා තිබුණේ. ඒ අනුව මම ට්‍රැවල් ආයතන කීපයකටම කතා කළා. මට අවසානයේ හම්බුණා හොඳ ආයතනයක්. ඒ තමයි රන්මధు දිතුසිංහ මහත්මයාගේ සියලා ට්‍රැවල්ස් පුද්ගලික සමාගම. ඇත්ත වශයෙන්ම අපිට රාත්‍රී 4ක දවස් 5ක හොඳ පැකේජ් එකක් ලැබුණා. ඒ සංචාරයේදී අපිට තරු පන්තියේ හෝටල්, හොඳ ප්‍රවාහන පහසුකම්, ඒ වගේම අපිට අවශ්‍ය අපි ඩිනර් ක්‍රූස්, ඒ වගේම ඩ්‍රීම් වර්ල්ඩ්, ඒ වගේම සෆාරි වර්ල්ඩ්, ඔය සියල්ලම එකතුව මට සහනදායී පැකේජ් එකක් සකසා දුන්නා. ඉතාමත් හොඳ පැකේජ් එකක්. අපි සන්තෝෂ වුණා. අපි අනිවාර්යයෙන්ම හොඳ සංචාරයක් නිමා කළා. ඒ අනුව මට කියන්න පුළුවන් අපි ලැබුණ හොඳම සංචාරය මේක කියලා. ඒ හින්දා මං ඉල්ලීමක් කරනවා ඔයාලගෙනුත් සංචාරයක් යනවා නම් සියලා ට්‍රැවල්ස් පුද්ගලික සමාගම තමයි එකතු වන්න. ඇත්ත වශයෙන්ම ඔබට හොඳ සංචාරයක් අත්දැකීම් ලැබේවි. ඉතාම අඩු සහනදායී පැකේජ් එකක් සමග. බොහොම ස්තුතියි.